Even when you feel slow, you can still go. Even when there's no hope, you can still go. I never answer to no, man, I still go. Go, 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 මොටම අද පොඩි වීඩියෝ එකක් ගෙනාවා Binance එකේ ෆියුචර්ස් අය ගොඩක් කරන එකේ ප්‍රොෆිට් වීඩියෝ වගේක් කොහොමද ප්‍රොෆිට් කරන්නේ කොහොමද ඇනලිසිස් කරන්නේ මම අන්තිමට වීඩියෝ එකේ කියලා දෙන්නම් මොකද්ද ඔයගලන්ට ට්‍රයැන්ගල් පැටර්න් වගේ ඉගෙන ගන්න නම් වීඩියෝ එකේ කමෙන්ට් එකක් දාන්න මම ඩිස්ක්‍රයිබ් කරලා දෙන්නම් මේ channel එකේ තියෙන ප්ලේලිස්ට් එකත් මුලින් ඉඳලා බලන්න මොකද ෆියුචර්ස් ට්‍රේඩින් ගැන මම ගොඩක් තියලා තියෙනවා ඒ වගේම ට්‍රේඩින් ස්ටොප් ලොස් එකක් යූස් කරන්නේ කොහොමද ඒ වගේම ලික්විඩිටි ෆාමින් කියන්නේ මොකද ඒ වගේම හොඳ ෆ්‍රී සිග්නල් සර්විස් එකක් යනවා මම කිසි මුදලක් අය කරන්නේ මේක ගොඩක් අය ප්‍රයෝජනයකට අරන් තියෙනවා ඒ වගේම මේ නොලෙජ් ෂෙයා එකකුත් යනවා මොකද වෙබ් 3.0 කියන්නේ මොකද මාකට් එක දැන් ගොඩක් ඩම්ප් වෙලා තියෙන්නේ හොඳට ප්‍රොෆිට් ගන්න පුළුවන් මේකේ ඒ වගේම කොහොමද ක්‍රිප්ටෝකරන්සි මාකට් එකට ජියෝපොලිටිකල් ඉවෙන්ට්ස් යුද්ධ වගේ දේවල් බලපාන්නේ Forex මාකට් එකේ ඒ වගේ ඒවත් මේකේ හොඳට එක්ස්ප්ලেইন කරලා තියෙනවා මේ වීඩියෝ එකත් බලන්න දැන් මුලින්ම සිග්නල් channel එක පැත්තට ගියොත් එහෙම මේ සිග්නල් channel එකේ මම දීපු සිග්නල්ස් ඒ වගේ මේ කැන්ඩල්ස්ටික් පැටර්න් මේගොල්ලෝ ඔයගොල්ලෝ හොඳ අයිඩියා එකක් තියාගෙන ඉතර ඔයගොල්ලෝ හොඳ ප්‍රොෆිට් එකක් ගත්ත හැකි මේ බලන්න මේකේ ගොඩගෙන මම දාපු සිග්නල් වලට හොඳ ප්‍රොෆිට් එකක් ඇවිල්ලා තියෙනවා ඒ වගේ මේ බලන්න ගොඩ දෙනෙක් මේ සිග්නල් වලින් ප්‍රොෆිට් කළා කියලා 70%ක් මේ ගෲප් එකේ ඉන්න අය කියලා තියෙනවා. දැන් බලමු මම දාපු සිග්නල් මේ ළඟදිම දාපු සිග්නල් එක dent USDT එකේ මේකේ ඔයගොල්ලෝ බලන්න මම මෙතන මේ triangle pattern එකක් තමයි යූස් කරලා තියෙන්නේ ascending triangle pattern එක. දැන් මේක බලන්න මම මෙතන trade එක ගත්ත ඇනලිසිස් කරලා හොඳ dip එකකින් බලලා මෙතන ascending triangle pattern එකක් හැදෙනවා. මම හින්ද හරියටම height එකක් කිව්වා මෙන්න මෙතෙන් විතර එක සැරේ ප්‍රස්ථාරය යන්නේ මේක සැරේ graph එක යන්නේ මෙන්න මේ හරියට take profit එක book කරගන්න පුළුවන් අපි බලමු ඊළඟට මොකද්ද උනේ කියලා මේ බලන්න ගාන්ට profit එක මෙතෙන්ට ඇවිල්ලා market එක down වුණා ඒ වගේම තව එකක් පෙන්වන්නම් මම analysis කරා alpha එකේ alpha USDT එක ඒකත් මේ වගේම triangle pattern එකක් තමයි ඒ ඔයගොල්ලන්ට බැලුව හැකි මෙතන මේ pattern එකේ මේ බලන්න මේකද ගානට මෙතනත් මේ TP එක හිට් කරලා තමයි පල්ලෙහාට ගියේ. මේ වගේ තව ට්‍රේඩ් එකක් පෙන්නන්නම් මම දාපු අඩ USDT එක. මේ වගේ මේ බලන්න මෙතෙන්ට වෙලා කෙලිම මෙතන ගිහලා TP එක හිට් කරලා තියෙනවා. මේ වගේ හොඳ ට්‍රේඩ් කරන්න හොඳට ඉගෙන ගන්න ඕනේ. මොකද ඉගෙන ගන්න තු ට්‍රේඩ් කරන්න බෑ සූදු කරනවා වගේ. ගැම්ලින් වගේ එහෙනම් හොඳට ඉගෙන ගන්න ඕනේ මේකට ප්‍රධානම මම අරන් තියෙන්නේ ෆන්ඩමෙන්ටල් නිවුස් ටෙක්නිකල් ඇනලිසිස් ඔය ටෙක්නිකල් ඇනලිසිස් වල දැන් මේ ගෲප් එකෙත් මම දාලා තිබ්බා මේ පැටර්න්ස් වගේක් කැන්ඩල්ස්ටික් පැටර්න් වගේක් ඒ වගේ මේ channel එකට join වෙන link එකත් මම පහළ description එකේ දාලා තියන්නම් මේකෙන් හොඳට අපිට earn කර හැකි මුලදී පොඩ්ඩක් ඉගෙන ගන්න ඕනේ ඒ වගේම මේ තියෙන මේ කැන්ඩල්ස්ටික් පැටර්න් මේවා ඔයගොල්ලන්ගේ ඔළුවේ තිබ්බොත් ඔයගොල්ලන්ට කොයි විදිහට මාකට් එක මූව් වෙන්නේ කියන හොඳ අයිඩියා එකක් ගත්ත හැකි. ඕගොල්ලන්ට මොකක් හරි කැන්ඩල්ස්ටික් පැටර්න් හරි ටෙක්නිකල් ඇනලිසිස් මොනවා හරි ලෙසන් එකක් ඕන නම් වීඩියෝ එකේ කමෙන්ට් කරන්න මම රිප්ලයි වීඩියෝ එකක් කරලා දෙන්න. ඒ වගේම ඉස්සරහට ටෙක්නිකල් ඇනලිසිස් වීඩියෝ සෙක්ෂන් එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඕගොල්ලන්ට බේසික් ඉඳලා සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් ඉඳලා ඕන නම් මොකක් හරි තියෙනවා නම් වීඩියෝ එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම ට්‍රයැන්ගල් පැටර්න් ගැන හොඳ අවධානයෙන් ඉන්න. මේ මාකට් එක මූව් වෙන්නේ අනිවාර්යෙන් මූව් වෙන්න ෆන්ඩමෙන්ටල් රීසන්ස් ඉන්න. ඒක ගැන හොඳ අවධානයෙන් ඉන්න. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් වීඩියෝ එකේ කමෙන්ට් කරන්න. මම මේක කොහොමද කිව්වේ මුලින්ම මේ වීඩියෝ කරේ කොහොමද ටෙක්නිකල් ඇනලිසිස් කරන්නේ මේ වගේ හොඳට ප්‍රොෆිට් ටාගට් එකක් හිට් වෙන්න කොහොමද මේවා කරන්න කියලා අපි බැලුවේ. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න මොනවා තියෙනවා නම් කමෙන්ට් කරන්න වීඩියෝ සබ්ස්ක්‍රයිබ් කරලා channel එක ඉස්සරහට ඉන්න ගොඩක් වැදගත් දේවල් දැනගන්න පුළුවන්. මම තුසිත් දීපක් thank you